Hi guys, ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ ටෙක් දෙයියෝ YouTube දැනුම් අවකාශයත් එක්ක. ඔන්න අද වීඩියෝ එකේ මම සුපිරි AI tool එකක් තමයි අරන් ඇවිල්ලා තියෙන්නේ. මම කලින් වීඩියෝ වලදී Adobe Firefly ගැන කතා කරා. ඒත් එක්කම Photoshop beta version එක ගැන කතා කරා. හැබැයි Photoshop beta version එක සුපිරි වුණාට ඒකට යන මුදල නම් ලොකු ප්‍රමාණයක්. ඉතින් ඔයා ඒ වගේ මුදලක් කවදාවත් Photoshop beta එකට වියදම් කරන්නේ නැහැ. ඉතින් ඔයාට සිද්ධ වෙනවා Photoshop beta එකේ crack version එකක් download කරලා use කරන්න. හැබැයි ඒකේ අවදානමක් තියෙනවා. ඉතින් ඔයාට අදගෙන ආපු AI එකෙන් පුළුවන් generative fill option එක, background remove option එක, ඒ වගේම upscale කරන්න මේ වගේ ගොඩක් features කරගන්න. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ මං අද කියලා දෙන step ටික follow කරන එක විතරයි. මේ AI එකට ඔයාට රුපියලක්වත් වියදම් වෙන්නේ නැහැ. හැබැයි මතක් කරනවා මේ AI එකේ තවත් විශේෂ features ටිකක් එකතු කරලා payment එකක් කරලා පාවිච්චි කරන්නත් option එකක් ලබා දීලා තියෙනවා. ඉතින් ඔයාට අවශ්‍ය නම් ඒ option එකටත් යන්න පුළුවන්. හරි, අපි වැඩි කතා කරමු එහෙනම් අද වීඩියෝ එකට ගිහිල්ලා මතක් කරනවා ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා එකතු වෙන්න කියලා. ඒ වගේම මේ වගේ වීඩියෝ ඔයාගේ යාළුවන්ටත් බලන්න share කරන්න අමතක කරන්න එපා. ඔබත් ව්‍යාපාර හිමියෙක්ද, ගුරුවරයෙක්ද, විවසායකයෙක්ද? තාමත් වෙබ් එකක් නැහැ නේද? පාරිභෝගිකයන් වැඩි කරගන්න, විකුණුම් වැඩි කරගන්න, පහසුවෙන් ගෙවීම් ලබා ගන්න වෙබ් එකක් අපි හදලා දෙන්නම්. විමසන්න 074 084 8855. එහෙමනම් ඔන්න සුපුරුදු විදිහටම Google එකට ආවා. මුලින්ම කරන්න තියෙන්නේ අපි අද use කරන AI tool එක Google එකේ search කරගන්න එක. Clipdrop කියලා අපි මේ විදිහට මුලින්ම search කරගන්න ඕනි. මෙහෙම search කරාම ඔයාලට පේනවා මුලින්ම clipdrop.co කියලා වෙබ් එකක් අරන් ඇවිල්ලා පෙන්නනවා. ඉතින් ඔයා මේ link එක මෙතනින් click කරගන්න. ඊට පස්සේ ඔයාව අරන් යන්නේ මේ Clipdrop ලගේ website එකට. ඉතින් මේ website එකේ view එක මෙන්න මේ විදිහට තමයි අපිට පෙන්වන්නේ. මේක ඔයාට බලා ගන්න පුළුවන් මෙතනින් වීඩියෝ එකකුත් play වෙනවා. ඉතින් මම පොඩි introduction එකක් මුලින් දුන්නානේ. ඒ introduction එකේ play වුණෙත් මෙන්න මේ වීඩියෝ clip එකම තමයි. හරි, අපි බලමු කොහොමද මේ AI එකත් එක්ක වැඩ කරන්නේ කියලා. එහෙමනම් මේකේ පහළට ස්ක්‍රෝල් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ තියෙන tools මොනවාද කියලා. ඒකෙන් පළවෙනියට තියෙන tool එකෙන් අපිට පුළුවන් images generate කරන්න. හරියට අපි Adobe Firefly එකේදී use කරා වගේ. ඉතින් ඔයාලට මේකෙදි prompt එකක් දීලා කලින් වගේම images generate කරන්න දෙන්නේ. ඉතින් මේකේ මෙතන try an example කියලා එකක් තියෙනවා. මෙතනින් අපිට example එකක් අරගෙන උනත් try කරලා බලන්න පුළුවන්. හරි, මම මේකේ දීලා තියෙන example එකක්ම මේ විදිහට click කරලා ඔයාලට try කරලා පෙන්නන්න. හරි, මෙන්න මේ විදිහට දැන් HD quality එකෙන් image එකක් generate වෙනවා. ඉතින් මේක එකපාරේ images 4ක් ඔයාලට generate කරලා දෙනවා. ඉතින් ඔයා දෙන prompt එකේ හැටියට තමයි මේකෙදි images generate කරලා දෙන්නේ. ඒ වගේම තමයි මේකේ images generate කරන එකේ පොඩි limit එකක් තියෙනවා. දවසකට image 400ක් විතර තමයි මට මතක විදිහට මේකේ generate කරලා දෙන්නේ. බලන්න මේකේ දෙන images මොනතරම් quality එකෙන් මොනතරම් ලස්සනට තියෙනවද කියලා. ඉතින් මෙන්න මේ වගේ images තමයි මේකෙන් generate කරලා දෙන්නේ. හැබැයි මේකේ free version එකේදී ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මෙන්න මේ විදිහට watermark එකක් නම් එනවා. හැබැයි මේක HD විදිහට ඔයාලට download කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට තවත් වෙන AI එකකට දාලා මේක මේ watermark එක remove කරගන්නත් පුළුවන්කම තියෙනවා. එහෙමත් නැත්නම් ඔයාලට මේ image එක crop කරගන්නත් පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේකෙන් generate කරපු images අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ images ගත්තම මාරම ලස්සනයි. මාර detail එක මේ images අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔයාට මෙන්න මේ විදිහට images try කරලා බලන්න පුළුවන්. හැබැයි මේකෙත් කලින් වගේම ඒ කියන්නේ Firefly එකේ වගේම images save වෙන්නේ නැහැ. ඔයා generate කරපු image එකක් ඔයාට අවශ්‍ය නම් ඒ මොහොතේම download කරගන්න ඕනි. හරි. ඊට පස්සේ අපි ගිහිල්ලා බලමු තව මොනවාද මේකේ තියෙන features කියලා. ඊළඟට අපි tools section එකට ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් uncrop කියලා tool එකක් තියෙනවා. අපි දැන් බලමු කොහොමද මේ uncrop tool එකෙන් වැඩ කරන්නේ කියලා. මේකට ආවට පස්සේ මෙන්න මේ විදිහට අපිට try කරන්න image එකක් දීලා තියෙනවා. මේකෙන් දීලා තියෙන image එකම අපි try කරලා බලමු. ඉතින් ඔන්න ඔය විදිහට තමයි image එක අපි upload කරත් පෙන්නන්නේ. මේ විදිහට අපි අප්ලෝඩ් කරපු image එක පෙන්නනවා.
ඊට පස්සේ මෙන්න මේ විදිහට වටේට අපිට මේක කොහොමද අප්ස්කේල් කරගන්න ඕනේ එහෙම නැත්නම් මේක ජෙනරේටිව් ෆිල් විදිහට අපිට හදා ගන්න ඕන කියලා පෙන්නනවා. හරි මෙන්න මේ විදිහට මේක අපිට ඩ්‍රැග් කරලා අවශ්‍ය විදිහට අපිට හදා ගන්න පුළුවන්. එහෙම දාගෙන මෙතනින් next කරන්න තියෙන්නේ. මම මේක මුලින්ම try කරලා බලපු හින්දා මගේ free credit මෙතනින් ඉවර වෙලා කියලා කියනවා. එහෙමනම් මට සිද්ධ වෙනවා මගේ Google account එකෙන් මේකට log වෙන්න. ඉතින් ඔයාලත් මතක තියාගන්න මේක පළවෙනි පාර try කරනවා නම් ඔයාගේ Google account එකෙන් log වෙලාම ඉන්න එක ලේසි. ඉතින් මම මේක මුලින්ම try කරලා ඔයාලට කියන්න ඕන නිසා තමයි මට මේ වගේ දෙයක් සිද්ධ වුනේ. ඉතින් මගේ credits ඉවර වෙලා තිබ්බ හින්දා තමයි මේ විදිහට මට නැවත වතාවක් sign in වෙන්න කියලා මේ කට්ටිය කියන්නේ. අපි බලමු එහෙමනම් sign in වෙලා කොහොමද මේකේ ඉතුරු ටික කරගන්නේ කියලා. හරි මෙන්න මේ විදිහට අපේ image එකේ generative fill option එකෙන් generate වෙලා තියෙනවා. ඔයාලට මතක ඇති මේක කලින් තිබ්බේ කොහොමද කියලා. දැන් බලා ගන්න පුළුවන් කොහොමද තියෙන්නේ කියලා. ඉතින් මේක බලන්න මාර විදිහට detail සහිතව අපිට මේක generate කරලා දෙනවා. ඉතින් ඔයාලට මේකෙන් කැමති එකක් select කරලා හොඳට match වෙන එකක් select කරලා download කරගන්න පුළුවන්. අපි එහෙමනම් ආපස්සට ගිහිල්ලා බලමු මේකේ තියෙන අනිත් tools මොනවාද කියලා. අපි මෙන්න මේ generate image එක try කරා. ඒ වගේම දැන් අපි try කරේ uncrop කියන tool එක. ඒක තමයි generative fill option එක තියෙන්නේ. දැන් අපි බලමු මෙන්න මේ reimagine excel කියන tool එක කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් මේ tool එකෙන් අපිට පුළුවන් අපේ image එක තවත් විදිහකට වෙනස් කරගන්න. උදාහරණයක් විදිහට මෙන්න මේකේ මේ තියෙන පළවෙනි image එක මම try කරලා පෙන්නන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙතන click කරලා image එකක් අලුතෙන් upload කරන්න. ඉතින් මම ඒකට time එකක් යන නිසා ඔයාලට මේ විදිහට පෙන්නන්න. මෙතන මුලින්ම තිබ්බ image එක ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඒක අපිට වෙනස් කරලා දෙනවා මෙන්න මේ විදිහට. reimagine option එකේදී සිද්ධ වෙන්නේ මෙන්න මේ වගේ දෙයක්. දැන් ඔයාට මේක try කරලා බලන්න පුළුවන් ඔයාගේ කාමරේ ෆොටෝ එකක් ගහලා upload කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාගේ කාමරේ කොහොමද වෙනස් කරගන්න ඕනි කියලා ඔයාට මේකෙන් generate කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේ දේවල් ඔයාට මේකේ try කරලා බලන්න පුළුවන්. අපි එහෙමනම් ගිහිල්ලා බලමු මේකේ තවත් මොනවද තියෙන්නේ කියලා. ඊට පස්සේ අපිට තියෙනවා මෙතන clean up කියලා tool එකක්. අපි ඒ tool එකත් try කරලා බලමු කොහොමද වැඩ කරන්නේ කියලා. ඒකෙදිත් මෙතන example වලට දීලා තියෙන image එකක් මම use කරන්න. ඔයාට ඒකෙදිත් පුළුවන් image එකක් upload කරන්න. ඉතින් මේකේ මෙතන select කියන එක මුලින්ම click කරගන්න. ඊට පස්සේ ඔයාට remove කරගන්න අවශ්‍ය එක මේ විදිහට zoom කරලා move tool එකෙන් drag කරලා අවශ්‍ය එක පහත කරගන්න තියෙනවා. දැන් මම මේ විදිහට මෙතන තියෙන මේ බෙදුම් කට්ට සහ පැන්සල මාක් කරනවා. මට මේ දෙක මෙතනින් remove කරගන්න ඕන නිසා. ඒ දෙක මාක් කරගෙන ඉවර වෙලා මට තියෙන්නේ මෙතනින් clean කියන එක click කරන්න. අපි මේක zoom out කරලා move කරලා බලමු මෙන්න මේ විදිහට මැදට තියලා දැන් බලා ගන්න පුළුවන් මෙතනින් අපේ eraser tool එක use කරගෙන මේක මකලා දැම්මා කියලා. හැබැයි බලා ගන්න පුළුවන් මේකේ යටින් තියෙන ඉරිත් මෙයා generate කරලා තියෙනවා. මෙතන පැන්සලක් සහ බෙදුම් කට්ටක් තිබ්බා කියලා අපිට හොයාගන්නවත් බැරි විදිහට මේක මකලා තියෙනවා. හරි. ඔන්න ඔය විදිහට තමයි ඒකත් සිද්ධ වෙන්නේ. අපි ඔය පාවිච්චි කරේ clean up tool එක. ඉතින් මේ tool එක use කරගෙන ඔයාගේ images වල තියෙන දේවලුත් clean up කරගන්න පුළුවන්. ඊළඟට මම ඔයාලට පෙන්නන්නම් background remove tool එක. මේක නම් ඔයා remove bg වගේ site වලිනුත් try කරලා ඇති. මේකිනුත් සිද්ධ වෙන්නේ background remove කරන එක. ඉතින් මේකෙදිත් මම මේ කට්ටිය දීලා තියෙන sample image එකක් ඔයාලට use කරලා පෙන්නන්නම් කොහොමද background remove කරන්න තියෙන්නේ කියලා. ඉතින් මේක මෙයාලා කියලා තියෙනවා සම්පූර්ණ detail සහිතව මේකේ background remove කරලා දෙනවා කියලා. ඒ වගේම අපිට සංසන්දනය කරලා බලන්න පුළුවන් background එක තියෙද්දි සහ background එක remove කරාම කොහොමද පෙන්වන්නේ කියලා. හරි, මේ image එක අපි load වෙනකන් තව දෙයක් කතා කරන්න. මේකේ pricing plan මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම API keys මෙතනින් අපිට ලබා ගන්න පුළුවන්. API key එක අරගෙන අපේ website එකට දාලා අපිට tools තියෙන web එකක් මේකෙන් create කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා bot කෙනෙක් හදනවා නම් ඒ වගේ දේවල් වලටත් මෙතනින් අපිට use කරන්න පුළුවන් API key එක. හරි. මේ කතාව යන අතරතුර ඔන්න මෙයාගේ background එක remove කරලා තියෙනවා. මේ තියෙන background එක තියෙනකොට පේන විදිය
මේක මෙහෙම ඩ්‍රැග් කරගෙන ගියාම අපිට බලා ගන්න පුළුවන් බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරාම පේන විදිය. ඉතින් ඔන්න ෆොන්ට් එහෙම හරියටම ඩීටේල් සහිත මෙයා බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරනවා. ඉතින් ඔයාලට මෙතනින් ඩවුන්ලෝඩ් කියන එක ක්ලික් කරලා මේ ඉමේජ් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරි අපි බලමු තවත් මොනවද මේකේ තියෙන්නේ කියලා. මේකේ තියෙනවා රීලයිට් කියලා ටූල් එකකුත්. මේකෙන් පුළුවන් අපේ ෆේස් වලට ලයිටින් කරගන්න. ඉතින් ඔයා මේකට අප්ලෝඩ් කරන්න ඉමේජ් එකට අදාළව ලයිට්නින් වෙනස් කරලා බලන්න පුළුවන්. දැන් මේකේ මේ විදිහට සාම්පල් ඉමේජස් දීලා තියෙනවා. මම මේ ඉමේජ් එක සිලෙක්ට් කරගන්නවා. එහෙම නැත්නම් ඔයාට පුළුවන් මෙතනින් ඉමේජ් එකක් අප්ලෝඩ් කරන්න. ඉතින් මේ විදිහට ඉමේජ් එක ලෝඩ් වෙනවා. දැන් මේ ඉමේජ් එකේ අපිට පුළුවන් දාලා තියෙන ලයිට්ස් ටික වෙනස් කරලා බලන්න. ඉතින් මෙතන ලයිට් 1 ලයිට් 2 කිය අපිට තියෙනවා. මෙතනින් මුලින්ම චේන්ජ් කරගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාට පුළුවන් මෙතනින් මේ ලයිට්ස් ප්ලේස් වෙන තැන් ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් කරලා වෙනස් කරගන්න. ඉතින් මේ විදිහට එක එක ලයිට්ස් මාරු කර කර බලන්න පුළුවන්. දැන් මේ ලයිට් එක අනවශ්‍යයි කියලා හිතනවා නම් ඒක ඩිලීට් කරලා දාන්න පුළුවන්. මේ ලයිට් එක මම ටිකක් උඩට ගෙනවා. එතකොට මූණට ඔන්න ඩාර්ක් ආවා. ඊට පස්සේ මේ දම් පාට වගේ ලයිට් එක මම උඩට ගත්තා. මේ බෑක් ලයිට් එක මම තා ටිකක් මේ විදිහට ඇඟ පැත්තට ලං කරනවා. මේ පැත්තේ තියෙන මේ නිල් පාට ලයිට් එක මම පොඩ්ඩක් දුරස් කරනවා. ඔන්න ඔය විදිහට අපිට මේකේ ලයිට් සෙටප් එක වෙනස් කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට මෙතනින් බලන්න පුළුවන් කොහොමද ඉමේජ් එක තියෙන්නේ කියලා. ඕන නම් අපේ මූණට තවත් එළිය වැඩි කරගන්න මේ කී ලයිට් එක වගේ එක මෙහෙම ළඟට ගෙන්න ගන්න පුළුවන්. එතකොට මේ විදිහට අපේ මූණට තවත් එළිය වැටෙනවා. ඔන්න ඔය වගේ ඔයාලට ලයිට්නින් කරගන්නත් පුළුවන් ඕනම ඉමේජ් එකක් මේ ටූල් එක යූස් කරගෙන. හරි ඊට පස්සේ තියෙන්නේ ඉමේජ් අප්ස්කේල් කියන ටූල් එක. මේකෙන් පුළුවන් ඔයාගේ ඉමේජ් එකේ ක්වොලිටි එක වැඩි කරගන්න. ඒක 16 ගුණයක් දක්වා ඔයාට වැඩි කරගන්න පුළුවන් කියලා මේ කට්ටිය කියනවා. ඉතින් මේ කට්ටිය දීලා තියෙන ඉමේජ් එකකින් මම ඔයාලට පෙන්නන්නම් කොහොමද ඒක කරන්නේ කියලා. දැන් බලන්න මෙන්න මේ තියෙන ඉමේජ් එක පොඩ්ඩක් බ්ලර් වෙලා වගේ තියෙන්නේ. මේකේ පික්සල් ඩ්‍රොප් වෙච්ච ගතියක් තියෙනවා. හැබැයි බලන්න මේක අප්ස්කේල් කරාම කොහොමද පෙන්වන්නේ කියලා. ඉතින් ඔයාලට මේකේ වෙනස හොඳට පේනවා ඇති. මම මේ විදිහට මේක ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් කරලා ඔයාලට පෙන්නද්දි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේක ඉමේජ් අප්ස්කේල් කරන්නේ. මේකේ තවත් හොඳට බලා ගන්න පුළුවන්. මෙහෙම පේද්දි ෆොන්ට් මෙතන බොඳ වෙලා වගේ තියෙනවා. ඒ වගේම මේ දත් ටික පොඩ්ඩක් බොඳ වෙලා වගේ පේනවා. හැබැයි මේක මේ විදිහට අනිත් පැත්තට අදන් ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් ඒ ඔක්කොම හරි ගස්සලා මේ ඉමේජ් එක හයි ක්වොලිටි විදිහට හදලා දීලා තියෙනවා කියලා. ඉතින් ඔයාගේ ඉමේජස් උත් මේකට අප්ලෝඩ් කරලා හදාගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේක මේ විදිහට සාම්පල් එකක් දීලා තියෙනවා තවත්. මෙන්න මේ විදිහට තමයි මේක අප්ස්කේල් වෙන්නේ. ඉතින් ඔයාලට මේකේ වෙනස්කම් මොනවාද කියලා හොඳට පැහැදිලිව බලා ගන්න පුළුවන්කම ලැබෙනවා. හරි මේකේ පහළට ගියාම තවත් ටූල් එකක් තියෙනවා. මේකෙන් පුළුවන් ඔයාට ඕනම ඉමේජ් එක බෑග්ග්‍රවුන්ඩ් එකක් රීප්ලේස් කරගන්න. ඔයාලා කලින් විදිහට ඉමේජ් එක රිමූව් කරලා ඉමේජ් එකේ බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරා නම් ඔයාට පුළුවන් මේ ටූල් එක යූස් කරගෙන ඒකට වෙනත් බෑග්ග්‍රවුන්ඩ් එකක් රීප්ලේස් කරගන්න. ඉතින් මේකෙදි ඔයාට කරන්න තියෙන්නේ මේ විදිහට ඉමේජ් එක අප්ලෝඩ් කරාට පස්සේ රීප්ලේස් කරන්න ඕනි බෑග්ග්‍රවුන්ඩ් එක මොකක්ද කියලා මෙතනින් ටයිප් කරලා රීප්ලේස් කරන එක. ඒක උදාහරණයක් විදිහට මෙන්න මෙතනින් පෙන්නලා දීලා තියෙනවා මේ විදිහට. මෙතනින් බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ ඔරිජිනල් ඉමේජ් එක. ඉතින් මේ විදිහට අපිට ඉමේජ් එකේ බෑග්ග්‍රවුන්ඩ් එක විතරක් රීප්ලේස් කරලා වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ඔයාටත් මේකෙදි කරන්න තියෙන්නේ ඔයාගේ ඉමේජ් එක අප්ලෝඩ් කරා බෑග්ග්‍රවුන්ඩ් එක රීප්ලේස් කරා. හරිම සරලයි. ඊට පස්සේ අවසාන ටූල් එක තමයි මේ ටෙක්ස්ට් රිමූව් ටූල් එක. මේකෙන් පුළුවන් ඔයාගේ ඩිසයින් වල, මොකප්ස් වල, ඉමේජස් වල වගේ හැම එකකම තියෙන ටෙක්ස්ට් රිමූව් කරන්න. හරියට වෝටර්මාර්ක්ස් එහෙමත් රිමූව් කරගන්න පුළුවන් මේ ටූල් එක යූස් කරා නම්. දැන් ඔයාලට මේ දීලා තියෙන එක්සැම්පල් එකේ බැලුවොත් මෙතන මේ බිල්ඩින් එකක් වගේ එකේ ටෙක්ස්ට් එකක් තියෙනවා. හැබැයි ඔන්න දැන් අපි මේ ටෙක්ස්ට් එක රිමූව් කරා. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙතන තියෙන්නේ මොකප් එකක්. මේකෙදි මේ ප්‍රොඩක්ට් එකේ මේ විදිහට අකුරු දාලා තිබ්බා. හැබැයි දැන් ඒකේ අකුරු ටික රිමූව් කරා. මේ විදිහට අපිට එක එක ඒ වගේ තියෙන අකුරු රිමූව් කරගන්න පුළුවන්කම තියෙනවා. දැන් බලන්න මෙතන බෝඩ් එකක් උස්සගෙන ඉන්න එකක් තියෙනවා. මේක මේ විදිහට අපිට රිමූව් කරගන්න පුළුවන්. දැන් ඒකේ තියෙන අකුරු රිමූව් වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. දැන් ඔයාලට වෙන ටූල් එකක් යූස් කරගෙන මේකට වෙන මොනවා හරි ෆොන්ට් එකක් යූස් කරා
ටෙක්ස්ට් එකක් දාගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ වගේ දේවල් ඔයාට එක එක ප්‍රොඩක්ට්ස් වලට ඊට පස්සේ ඔයාගේ වැඩවලට යූස් කරගන්න පුළුවන්කම තියෙනවා. දැන් මේ තවත් එකක් මේකෙදි මේ ජර්සි එකේ තියෙන ටෙක්ස්ට් එක රිමූව් කරලා දානවා. ඉතින් මේ වගේ දේවල් ඔයාට යූස් කරන්න පුළුවන්. හරි. මේකේ මේ විදිහට ටූල්ස් ගොඩක් තියෙනවා. මේ ටූල්ස් තමයි අපිට යූස් කරන්න තියෙන්නේ. ඒ වගේම තමයි මේකේ අපි ගිහිල්ලා බලමු දැන් ප්‍රයිසිං කියන එකට කොහොමද මේකේ ප්‍රයිසිං තියෙන්නේ කියලා. මේකේ මුල්ම ප්ලෑන් එක ෆ්‍රී ප්ලෑන් එක මේකෙදි අපිට ගොඩක් ෆීචර්ස් ලබා දෙනවා. හැබැයි බලන්න මේ ෆීචර්ස් වල වෝටර්මාක් කියලා තියෙනවා. ඒ වෝටර්මාක් තියෙන්නේ ෆ්‍රී දෙන ෆීචර්ස් වල එක ඔප්ෂන් එකක් විදිහට. ඉතින් ඔයාලට වෝටර්මාක් එක ක්‍රොප් කරලා යූස් කරන්න පුළුවන්. මේ වගේ ඉමේජස් ජෙනරේට් කරගෙන. ඒ වගේම තමයි මෙතන අපිට $7කට මාසෙකට ගෙවලා ප්ලෑන් එකක් තියෙනවා. ඉතින් මේක Adobe Firefly සහ Photoshop beta version එකට යන මුදලට වඩා ගොඩක් අඩු මුදලක්. ඉතින් ඔයාට ඒක යූස් කරනවට වඩා ඒකේ වැඩ ටික මේකෙන් කරගන්නත් පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි මේකේ අනිත් tools ගැනත් බැලුවොත් ඒ වගේ ලිමිටේෂන් තියෙනවා. ඉතින් ඔයාලා කමෙන්ට් කරන්න කලින් මේකේ මේ ලිමිටේෂන් මොනවද කියලා බලන්න. ගොඩක් කට්ටියට එන ප්‍රශ්න තමයි මේකේ දැන් ඉමේජස් මේ විදිහට හැදෙන්නේ නැහැ මොකද්ද දන්නේ නැහැ ප්‍රශ්නේ වගේ දේවල් ගොඩක් කට්ටිය කමෙන්ට්ස් වලින් අහනවා. ඒකට උත්තරේ තියෙනවා දැන් මෙන්න මෙතන මේ කට්ටියගේ AI එකේ දාලා. උදාහරණයක් විදිහට ගත්තොත් මේ පළවෙනි tool එක වැඩ කරන්නේ දවසට image 400ක් වෙනකන් විතරයි. මේ දෙවෙනි tool එක දවසට image 100ක් වෙනකන් විතරයි වැඩ කරන්නේ. මං ඔයාලට දැන් පෙන්නද්දිත් ඔයාලා දකින්න ඇති image එක upscale කරද්දි free credit ගාන ඉවර වෙලා තිබ්බා. ඒත් ඔය 100 images සංඛ්‍යාව පැනලා තිබුණ නිසා. ඉතින් අන්න ඒ වගේ දේවල් සිද්ධ වෙන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ annually සහ monthly මේ විදිහට prices දෙකක් යනවා. ඔයාලා annually package එකක් ගන්නව නම් $7 ගානේ payment එකක් කරලා ගන්නත් පුළුවන්. ඒ වගේම තමයි මෙතන API කියලා section එකක් තියෙනවා. මේකෙන් ගිහිල්ලා ඔයාට මේකට APIs add කරන්නත් පුළුවන්. මේකේ API එක use කරගෙන ඔයාට bot එකක් හදන්න එහෙම නැත්නම් ඔයාගේ web එකට ඒ වගේ දේවල් වලට මේකේ API use කරන්න පුළුවන්. ඉතින් ඒක ගැන දැනගන්න ඕන නම් ඔයාට මේ කට්ටියගේ මෙතන docs කියලා තියෙනවා. අන්න එතනින් ගිහිල්ලා මේ කට්ටියගේ API සම්බන්ධව තියෙන document එක read කරලා බලන්න පුළුවන්. එහෙමනම් අද වීඩියෝ එකෙන් මම කතා කරේ මේ Clipdrop කියන AI එක සම්බන්ධව. ඉතින් මේකෙන් ගොඩක් වැඩ අපිට කරගන්න පුළුවන්. ගොඩක් වැඩ නොමිලෙම කරගන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේක use කරලා බලන්න. ඔයාගේ user experience එකත් මට කියන්න. ඔන්න මම තවත් අලුත් AI එකක් අරන් ආවා. අපි ඊළඟ වීඩියෝ එකේ තවත් සුපිරි AI එකක් ගැන කතා කරමු. එහෙමනම් අද වීඩියෝ එකෙන් සමුගන්නවා මේ ටෙක් දෙයෝ YouTube දැනුම් අවකාශය.